අයිබෝවන් කියලා පිළිගන්නවා යාළුවනේ SG ක්‍රියේටර්ස් ඉතින් කියන අලුත්ම වීඩියෝ එක. අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ කොහොමද මේ හදාගන්නේ ප්‍රිව්‍යු එකේ වෙන්නපු වීඩියෝ එක. වීඩියෝ එක පටන් ගන්න කලින් කියනවා යාළුවනේ මගේ channel එකට ඔයා subscribe කරලා නැත්නම් තාම දැන්ම පල්ලේ තියෙන අලුත් පාට subscribe button එක click කරන්න. මම දාපු වීඩියෝ එක notification එක මගෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාගන්න. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරියන්නේ ඔයාලා ප්‍රිව්‍යු එක පෙන්වන වගේ වීඩියෝ එක හදාගන්න මේ මෙතන තියෙන capcut කියන app එක දාගන්න ඕනේ. ඔයා ඒකට play store එකකින් capcut කියලා ගහුවාම මේ උඩින්ම එනවා. ඔයා ඒක download කරගත්තට පස්සේ open කරගන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන උඩ new project කියලා එකක් තියෙනවා. එන්න ඒකට යන්න. හරියන්නේ ඊට පස්සේ ඔයා මෙතනින් ඔයා කියන්නේ අඩුම වීඩියෝ 4ක් තෝරගන්න සාමාන්‍යයෙන්. තප්පර 10 වගේ වීඩියෝ 4ක් තෝරගන්න. ඒ 4ක් තෝරගෙන ඇඩ් කරගන්න මම 4ක් තෝරගන්නවා. හරියටම මම ඒක තෝරගෙන ඇඩ් කරගත්තා. හරියට ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි වැටෙන්නේ. ඊට පස්සේ මෙතන යට බාර් එකේ දකුණු පැත්තට ගිහින් format කියන එකෙන් මෙතනින් කැමති එකක් දෙන්න පුළුවන්. මම මේ 16 කියන එක ක්ලික් කරලා මේ ෆොටෝ එක ගන්නට zoom කරලා ගන්නට හදා ගන්නවා මම. ඒ ඔක්කොම වීඩියෝස් ටික ඔයා ගන්නට zoom කරලා හදාගන්න. හරියට ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන වීඩියෝ දෙකක් මේ එකතු වෙන තැන මේ මාක් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. කරලා ඉවරලා මේ කැමරා කියන එකට ගිහින් මේ pull in කියන එක දෙන්න. ඊට දෙන්න හැම එකටම එක. හරියට මම හැම එකටම දුන්නා. ඊට පස්සේ යාළුවනේ මම පල්ලා description එකේ link එකක් දාලා තිනවා. ඒකට ගිහින් මේ template එක download කරන්න. ඒකේ මේකේ text template එකයි audio එකයි දෙකම තියෙන එක තියෙනවා. ඔයා ඒක download කරගන්න. මේ ඊට පස්සේ මෙතන overlay කියන එකට ගිහින් ඒ download කරගත්ත ඒ වීඩියෝ මේක මේ select කරලා මේකට add කරගන්න. හරියන්නේ ඔයාලා ඊට පස්සේ ඒක add කරගන්න. ඊට පස්සේ මේක ගන්නට zoom කරගන්න වට ඕන විදිහට ඊට පස්සේ ඔය add කරගත්ත layer එක මේ touch කරලා ඒක උඩ මේ space කියලා එකක් icon එකක් තියෙනවා එනවා. ඒක click කරලා මේකෙන් මේ lightning කියලා මේ එකක් ඇති ඒක click කරලා මේ හරිය දෙන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම තමයි එන්නේ. ඊට පස්සේ මේක ඕන විදිහට පොඩි කරලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා බලන්න දැන් මෙහෙම තියෙන්නේ. ඔයා දැන් මේක play කරලා බලන්න මෙන්න දැන් මෙහෙම text එකේ යද්දී දැන් මේ දෙකක් අතර මාරු වෙද්දී දෙක නිකන් හරිනේ ආවගෙන දැන් මේ ඒකින්ද ඔය ටෙක්ස්ට් එක පටන් ගන්න තැනට ගන්නට මේ වීඩියෝ එක දීලා හදා ගන්න. දැන් මේ මෙතන තියෙන මෙන්න මේ වචනේ පටන් ගන්න තැන තියෙනවා. පටන් ගන්න තැනට ගිහින් ඊට පස්සේ මෙන්න මේක ඉස්සරහා වීඩියෝ එක ටච් කරලා ගන්නට ඒක එතනට ඇද ගන්න. හැම එකම මෙහෙම කරන්න. හරියන්නේ දැන් අපි වීඩියෝ එක හදලා ඉවරයි. ඊට පස්සේ අර මෙතන උඩ export mark එක click කරලා වීඩියෝ එක export කරගන්න පුළුවන්. හරියන්නේ අද වීඩියෝ එක ඉවරයි. එහෙනම් අලුත් දවසක කම් වෙන්න බලාපොරොත්තු වෙන අද සමු ගන්න මේ SG ක්‍රියේටර්ස්.